හැමෝටම සුබ දවසක්. එහෙනම් අපි ආරම්භ කරමු Microsoft Excel. තවමත් ඔයාලා අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notifications ලබා ගන්නත් පුළුවන්. Excel වැඩිපුරම භාවිතා කරන්නේ ගිණුම් කරන කටයුතු සඳහා. මොන සබ්ජෙක්ට් එකකින් උසස් පෙළ කරත් අනිවාර්යයෙන්ම මේක දැන සිටිය යුතුයි හැමදෙනාම. ඉතින් මේකේ සංකීර්ණ කොටස් ටිකක් තියෙනවා වෙනම ගිණුම් කරණය හෝ ඒ හා සම්බන්ධ අයට විතරක් වැදගත් වෙන ඒවා. ඒ කොටස් ටික අපි කරන්නේ නෑ මේ කෝස් එකේදී. මේකෙදි හැමෝටම පොදුවේ හැම විෂයකටම පොදුවේ අනිවාර්යයෙන්ම දැන සිටිය යුතු කොටස් ටික විතරයි කරන්නේ. ඔයාලට ඒ ගැන සම්පූර්ණ ඇඩ්වාන්ස් ලෙවල් එකටම ඉගෙන ගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඔයාලා Excel වලට අදාළ වෙනම කෝස් එකක් කළ යුතුයි. හරි. මේ කෝස් එකේදී ඔයාලට දෙන්නේ කැම්පස් එකට සහ රැකියාවකට අවශ්‍ය මූලික දැනුම විතරයි. Excel open කර ගමන් ඔයාලට මේ විදිහට තමයි පේන්නේ. ඉතින් මම මේක ලොකු කරගෙන තියෙන්නේ ඔයාලට පේන විදිහට නැත්නම් සාමාන්‍යයෙන් මේ විදිහට තමයි ඔයාලට දකින්න හම්බ වෙන්නේ. චූටි විශාල කොටු ගොඩක් අපි මේ එකක් සෙල් එකක් කියලා කියනවා. මේ සෙල් විශාල ප්‍රමාණයකින් තමයි මේ පිටුව හැදිලා තියෙන්නේ. අපි මේකට පිටුව කියලාත් නෙමෙයි කියන්නේ ෂීට් එකක් කියලා. දැන් Word වලදී අපිට හම්බුනේ හිස් මොනවත් නැති නිකන් A4 එකක් වගේ දෙයක්. නමුත් මේකෙදි මේ විදිහට විශාල කොටු ප්‍රමාණයක් නැත්නම් සෙල් ප්‍රමාණයක් එකතු වුණු ෂීට් එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේමයි මෙන්න මෙතන යට අපිට මෙතෙන්ට ගියාම තියෙනවා ෂීට් 1 2 3 4 කියලා. අපිට මේ එකිනෙකට යන්න පුළුවන්. එතකොට 4 තව එකක් ගන්න අවශ්‍ය නම් මේ විදිහට ගන්නත් පුළුවන්. එතකොට මම එනවා ෂීට් 1 එකට. ඒ කියන්නේ අපිට තව වෙන ගානක් හදන්න අවශ්‍ය නම් මේ ෂීට් වෙන ෂීට් එක හදන්නත් පුළුවන්. මේකේ එතකොට මෙනු ටැබ් ටික බැලුවාම insert page layout අර Word වල තිබිච්ච දේවල් හැමම තියෙනවා. නමුත් වෙනස් දෙයක් තියෙනවා. formulas data කියලා අලුත් ටැබ් දෙකකුත් එකතු වෙලා තියෙනවා. මේ Excel වලට අදාළ දේවල් ටික තමයි මේකේ තියෙන්නේ. නැත්නම් ඉතුරු ටික මේවා සාමාන්‍යයෙන් අර අනිත් දේවල්ම තමයි. ඒතර මේකේ විශේෂයෙන්ම ගණිතයට සම්බන්ධ දේවල් නිසා මේකේ ප්‍රස්තාර අඳින්නත් ඒක අපි වෙනම කොටුවකින් ගත්තේ ඕපන් කළා. නමුත් මෙතෙන්දී ඒ ටික මේ විදිහට දීලා තියෙනවා. දෙකේ වෙනසක් නෑ. Word වල තිබුණු දේවල් ටික හැමම තමයි තියෙන්නේ මෙතන. හරි. එහෙනම් අපි යමු පළවෙනි ෂීට් එකේ බලමු මෙතන මොනවද මේ කරන්න තියෙන්නේ කියලා. මේක මම ඔයාලට පේන්න ටිකක් ලොක් කරගන්නවා මේ විදිහට. mouse wheel එක සහ control එක භාවිතා කරලා. එහෙම නැත්නම් මෙතන zoom එකනොත් කරන්න පුළුවන්. හරි. ඔයාලට පේන්න මම මේ විදිහට zoom කරගන්නම්. එතකොට ඔයාලට පේනවා මෙන් මම සෙල් එකක් උඩ ක්ලික් කර ගමන් මේ පැත්තෙන් C අකුර සිලෙක්ට් වුණා. මේ පැත්තෙන් 4 සිලෙක්ට් වුණා. ඒ වගේම වෙන ඕනම සෙල් එකක් උඩ ක්ලික් කරාම මේ විදිහට මේ පැත්තෙන් අකුරකුත් මේ පැත්තෙන් අංකයකුත් සිලෙක්ට් වෙනවා. ඒකට සමාන්තරව තියෙන. එතකොට මේක තමයි සෙල් එකේ නම්බර් එක. ඒ කියන්නේ B2 එක තමයි දැන් මේ අපි සිලෙක්ට් කරලා තියෙන්නේ. මේක තමයි එතකොට C3. මේක A1 E3 B5. මේක මතක තියාගන්න. මොකද ඔයාලට සූත්‍රයක් ලියද්දී අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා මෙන්න මේ සෙල් නම්බර් එක. හරි. එතකොට කොහොමද අපි ගණනක් එහෙම හදන්නේ මේ Excel වල? අපි බේසික්ම ලෙවල් එකේ ඉඳලා හදාගෙන යමු. ඒ කියන්නේ නිකම් අපි වැඩි කිරීම, එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, ලකුණු ටික භාවිතා කරලා කොහොමද සරල ගණනක් හදන්නේ කියලා. කැල්කියුලේටර් එකකින් කරන දේ කරන්නේ කොහොමද කියලා බලමු. එහෙනම් මේන් කකුඩ අපි අංකයක් ලියමු. 50. 50ට මට එකතු කරන්න අවශ්‍යයි. 50ට එකතු කරන්න නම් එකතු කිරීමේ ලකුණ. 50ට එකතු කරන්න අවශ්‍යයි 20ක්. දැන් මුකුත් උනේ නැහැ. කොහොම එකතු කරන්න බෑ. එහෙනම් මතක තියාගන්න අපිට මේකට යම් දෙයක් කරන්න නම් ඒ කියන්නේ ගණිත කර්මයක් හදන්න නම් අපිට මේකේ සූත්‍රයක් ලියන්න ඕන. ඒක ලියන විදියක් තියෙනවා. ඒක ලියන විදිය තමයි සමාන ලකුණත් එක්ක. එහෙනම් මේක මුලට සමාන ලකුණ දාන්න. ඔන්න ඔය විදියට. හරි. එහෙනම් මතක තියාගන්න සමාන ලකුණෙන් තමයි සූත්‍රයක් පටන් ගන්න. යම් දෙයක් ගානක් හදන්න පටන් ගන්නේ සමාන ලකුණ. සමානයි මට අවශ්‍යයි 50න් අඩු කරන්න. එහෙනම් අඩු කිරීමේ ලකුණ 20 දාමු. ඔය විදියට. ඊට පස්සේ මට අවශ්‍යයි 50 බෙදීම 2. ඒත් ආවේ නැහැ මොකද මම සමාන ලකුණ දෙන්නේ නැති නිසා. එහෙනම් සමානයි ඔය විදියට. ඊළඟට 50 වැඩි කිරීම 2 මේක මුලට දාන්න ඕන අනිවාර්යයෙන්ම සමාන ලකුණ. අපි ඊළඟ පාඩම් වලදී ඉගෙන ගමු මීට වඩා ටිකක් සංකීර්ණ ගණන් හදන විදිය. ඔයාලා හැමෝටම YouTube හරහා මේ පාඨමාලාව හදාරන ගමන්ම මේ සඳහා ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් ලබා ගන්නත් පුළුවන්.
ඉතින් ඒ සඳහා කරන්න තියෙන්නේ අපේ English Diploma course එකට සම්බන්ධ වෙන එක. එතකොට ඒ හරහා ඔයාලට ඉංග්‍රීසි ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් සහ IT ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් ලැබෙනවා. කාලසටහනට අනුව අපි මුලින්ම කරන්නේ ඉංග්‍රීසි ගීතයක්. මේ මගින් ඔයාලට වේගෙන් නිවැරදිව වචන උච්චාරණය කරන්න පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ අපි යනවා පොඩ්කාස්ට් එකට. එතෙන්දී ඔයාලට අහන් ඉඳලා තේරුම් ගැනීමේ හැකියාව වර්ධනය කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ග්‍රැමර් පාඩමට යනවා. ඒකෙදී ලිවීමට සහ කියවීමට අවශ්‍ය ව්‍යාකරණ දැනුම ලබා ගන්න පුළුවන්. ඊළඟට ස්පෝකන් කොටස මගින් කතා කිරීමට පුහුණුවක් ලබා දෙනවා. ඊළඟට නාට්‍යමාලා අධ්‍යයනය මගින් ඉංග්‍රීසි පිළිබඳව ප්‍රායෝගික අවබෝධයක් සහ පුහුණුවක් ලබා දෙනවා. ඊළඟට IT පාඨමාලාවේ පළවෙනි පාඩමක් තියෙනවා. I cannot stay. Now I am home. දැන් මම ගෙදර. Angelina Jolie. Great. Good choice. Angelina Jolie. Great. Good choice. Great. නියමයි. Good choice. හොඳ තෝරා ගැනීමක්. ඔයාට පුළුවන් ද ඉංග්‍රීසි කතා කරන්න? You can speak English කියන වාක්‍යයේ can ගන්න ඉස්සරහට. Can you speak English? You can earn money. එහෙම නැත්නම් you should earn money. earn කියන වචනේ අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ලිඛිත භාෂාවේදී. කටවහර භාෂාවේදී earn වෙනුවට පාවිච්චි කරන්නේ උපයනවා කියලා කියන්නේ make. Hector, can I have a word please? Oh. Can I have a word with you? මේකටම එකතු කරන්න පුළුවන් with you කියලා. මටවත් එක්ක කතා කරන්න පුළුවන්ද? මේ වීඩියෝ එකත් එක්ක තියෙන description එකේ තියෙන WhatsApp group එකකට එහෙම නැත්නම් Telegram channel එකට join වෙන්න. ඒකදී අපි ලබා දෙනවා ඔයාලට අපේ ඉංග්‍රීසි හා පරිගණක පාඨමාලාවේ පළමු හා දෙවන දින දෙක නොමිලේ. ඉතින් ඒ දෙකට සම්බන්ධ වෙන්න පුළුවන් මේ groups හරහා එහෙම නැත්නම් මේ channel එක හරහා. ඊට පස්සේ ඔයාලට ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවන් අපගේ මාස 8 English and IT Diploma පාඨමාලාවට. එතෙන්දී ඔයාලට අවසානයේදී English and IT සඳහා certificates දෙකක් ලබා ගන්න පුළුවන්. මේ පාඩම ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න පහළ තියෙන notification button එකත් click කරන්න. එතකොට ඔයාලට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම මගහැරෙන්නේ නැතුව බලන්නත් පුළුවන්. ඒ වගේමයි පහළ comment section එකේ comment කරන්න ඔයාලට මේක ප්‍රයෝජනවත් වුණාද නැද්ද කියලා. එහෙනම් ඊළඟ පාඩමේදී හමු වෙමු. හැමෝටම සුබ දවසක්.